ඔහොම වීඩියෝ එකක් දාලා ට්‍රේඩින් කියලා බිස්නස් එකක් තියෙනවා, මේකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා ඔයා අද මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවා. හැබැයි ට්‍රේඩින් කියන බිස්නස් එක කෝස් එකට සම්බන්ධ වුණා කියලා සාර්ථක කරගන්න බැහැ. අනිවාර්යෙන්ම ඔයාගේ පැත්තෙනුත් ඔයා මේකට එෆර්ට් එකක් දෙන්න ඕන, ඔයා මේකට ටයිම් එකක් වැය කරන්න ඕන. ඔයාට දෙන්න පුළුවන් උපරිම නොලෙජ් එක, හරිම නොලෙජ් එක, ඔයාට මේකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන් විදිය නොලෙජ් එක අනිවාර්යෙන්ම අපි අපේ පැත්තෙන් දෙනවා කියන එක මං විශ්වාසයෙන් කියනවා. දිගටම ඊ ක්වෙස්ට් එකත් එක්ක ඉන්න. කෝස් එකෙන් පස්සේ ඔයාට ආෆ්ටර් සර්විස් එකක් හම්බ වෙනවා. ඒ ආෆ්ටර් සර්විස් එක ඇතුලේ ඔයාට ඕන වෙලාවක සපෝට් එකක් අරගන්න පුළුවන්. බ්‍රාන්ච් එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිස්කෂන් ගෲප් එකෙන් සපෝට් එකක් ගන්න පුළුවන්. ට්‍රේඩින් කරගෙන යද්දි ඔයාට තනියෙන් ඇනලයිස් කරගන්න ඔයාට ටයිම් එක මදි වෙනවා නම් සිග්නල් සර්විස් සපෝට් එකක් අරගන්න පුළුවන්. ඔය වගේ ලොකු සපෝට් ප්‍රමාණයක් අපේ කන්සෙප්ට් එක වෙන්නේ ඕන කෙනෙක්ට මේක ඇතුලේ සල්ලි හම්බ කරන්න පුළුවන් වෙන්න ඕනේ කියන. ඉතින් ඒ කන්සෙප්ට් එක ඇතුලේ ඉඳන් අපි ඒ බැක්ග්‍රවුන්ඩ් එක හදලා ඉවරයි.